අයිෆෝන් කියලා පිළිගන්න AVT Geek වලට ආපු ගලන් සිළු දෙනාම අද අපි කියන්නේ AVT Geek එකෙන් ගෙන පළවෙනි Android ගැන කරන වීඩියෝ එක. අද අපි කරන්න යන්නේ Android app එකක් ගැන හඳුන්වා දීමක් තමයි. මම අද හඳුන්වා දෙන්න යන්නේ ඔයගලන් කවුරුත් දන්න Vidmate කියන app එක. මේක ඔයගලන් සමහර අය දන්නවා තියෙන සමහර අය මේක ගැන වැඩි දන්නෙත් නැහැ. මොකද මේක අපිට Play Store වලින් download කරගන්න බෑ. මේක අපිට වෙන අන්තර්ජාල දින වෙන වෙබ්සයිට් එකකින් තමයි download කරගන්න වෙන්නේ .apk ෆයිල් එකක් විදියට. මේ යටින් ඔයගලන්ට පේන ඇති මේ තියෙන්නේ vidmate.apk කියලා apk ෆයිල් එකක් විදියට තමයි මේක download වෙන්නේ. පළවෙනි description එකේ link එකට ගිහිල්ලා ඔයගලන්ට පුළුවන් මේ app එක download කරගන්න. අපි බලමු දැන් මම දැන් app එක download කරලා ඉන්නේ. මේක කොහොමද install කරගන්න කියලා. හොඳයි ඔන්න දැන් අපේ Vidmate app එක install වෙලා ඉවරයි. අපි දැන් මේක open කරලා බලමු. හොඳයි ඔන්න අපිට මුලින්ම කියන්න ඕන මේ Vidmate කියන්නේ YouTube වගේම තවත් වෙබ්සයිට් ගන්නාව download එකක්. ඒ කියන්නේ වීඩියෝ download එකක් විතර තමයි මේ Vidmate කියන app එක ක්‍රියාත්මක වෙන්නේ. ඒක තමයි මේකේ MP3 වගේ ෆයිල් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඔයගලන්ට ඒක ස්කිප් කරලා මෙහෙම ගියාම මෙතන go කියලා එකක් තියෙනවා. මේකේ තවත් එකක් තමයි movie music TV show ඒ තුනම බලා ගන්න පුළුවන් මේ app එකේ. ඒ කියන්නේ අපිට ඒක ඩවුන්ලෝඩ් කරන්නේ online බලන්න ඒ ඔක්කොම කරන්න පුළුවන්. මම මෙතනින් දැන් go කියන එක ස්කිප් කරනවා. go කියන එක ක්ලික් කරායින් පස්සේ ඔන්න දැන් අපි Vidmate app එකට ඇවිල්ලා තියෙනවා. දැන් අපි අන්තර්ජාල සංස්ථාව දැන් ඩිස්කනෙක්ට් කරලා තියෙනවා. මම ආයෙ කනෙක්ට් කරනවා. ඔන්න මේ තියෙන්නේ Vidmate කියන app එක. මේ තමයි ඔයගලන්ට බලා ගන්න පුළුවන්. මෙතන feature කියලා වෙනම tab එකක් තියෙනවා. ඒ වගේ තමයි movies කියලා වෙනම tab එකක්. ඒ වගේ තමයි music. ඊට පස්සේ video, TV show සහ movement මේ ඒ වගේ තමයි apps කියලා එකකුත් තියෙනවා. මෙතන පුළුවන් අපිට apps එහෙම download කරගන්න ඔයගලන්ට Play Store එකේ නැති app වුණත් මේ Vidmate app එකෙන් download කරගන්න පුළුවන්. ඒක ඩවුන්ලෝඩ් එකක් විදිහට තමයි සම්පූර්ණ ක්‍රියා කරන්නේ. මේ Vidmate කියන එක තියෙනකන් ඔයගලන්ට කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයගලන්ගේ ඕනම වීඩියෝ එකක් සොෆ්ට්වෙයාර් එකක් ඕන දෙයක් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් මේ Vidmate කියන app එකෙන්. හුඟක් අය පාවිච්චි කරනවා YouTube එකට වෙනම ඩවුන්ලෝඩ් එකක්, සමහර සොෆ්ට්වෙයාර් එහෙම ඩවුන්ලෝඩ් කරන වෙනම ඩවුන්ලෝඩ් එකක්. උදාහරණයක් විදිහට Black Market app එක වගේ අන්න ඒ වගේ සොෆ්ට්වෙයාර් පාවිච්චි කරනවා. සොෆ්ට්වෙයාර් app මේකේ එහෙම ඇප් ගොඩක් දාගන්න ඕනේ නැහැ. මේ software එකෙන් අපිට ඔක්කොම වැඩ ටික කරගන්න පුළුවන්. ඒක තමයි ඔයගලන්ට යටින් පේනවා home videos and me කියලා එක. මෙතන home කියන්නේ අපි දැන් මේ ඉන්න tab එක. ඒ කියන්නේ ඉන්න page එක මේකේ මුල් පිටුව. ඊට පස්සේ videos වලට ගියාම බලා ගන්න පුළුවන් ඔයගලන්ට මෙතන videos තියෙනවා. ඒ කියන්නේ අපිට recommend බලන්න recommend කරන videos ඒක තමයි me කියලා තැනට ගියාම ඔයගලන්ට පුළුවන්. මෙතන download history එක බලන්න පුළුවන් අපිට. දැන් ඩවුන්ලෝඩ් වෙලා තියෙන ෆයිල් එක බලන්න පුළුවන්. එහෙම තමයි හිස්ටරි එක බලන්න පුළුවන් අපිට. අපි බලමු වීඩියෝස් සහ ඩවුන්ලෝඩ් කරපු දේවල් ගැන. ඒක තමයි ඔයාලා ෆේවරිට් කියලා හිතන දේවල් ඔයාලට පුළුවන් මේක වෙනම කොටසක් තියා මාක් එකක් දාලා තියා ගන්න පුළුවන් හાર્ට් මාක් එක. ඔන්න ඒක තමයි මේ කියන එක තියෙන. හොඳයි අපි දැන් බලමු මේක කොහොමද YouTube එකේ වීඩියෝ ඩවුන්ලෝඩ් කරන්න කියලා. YouTube එකේ අනිත් හැම දෙයකම වීඩියෝ ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් මේ විදියට. මම දැන් මෙතන ෆීචර් කියන කොටසට ගිහිල්ලා මෙතන ඔයගලන්ට පේනවා ඇති YouTube, Facebook, WhatsApp සහ තව Daily Motion කියලා එකක් තියෙනවා. ඒ වගේ තමයි ඔයාලට Mo කියන එකට ගිහිල්ලා බලන්න පුළුවන්. තව වෙබ්සයිට් ගන්නාවකම දේවල් තියෙනවා මෙතනින්. වෙබ්සයිට් ගන්නාවක් අපිට පුළුවන් ඒවයි තියෙන වීඩියෝස් උනත් ඩවුන්ලෝඩ් කරගන්න. මෙතන හැම සෝෂල් මීඩියා එකක්ම වගේ තියෙනවා. ඒ කියන්නේ Facebook වල සමහර අය ෆෝන් එකට වීඩියෝ එකක් ඩවුන්ලෝඩ් කරගන්න බෑ Facebook වලින්. සමහර අය ඩවුන්ලෝඩ් මැනේජර් එක දාලා තමයි මේක ඩවුන්ලෝඩ් කරන්නේ. ඒනකොට අපිට මේ software එකෙන් කෙලින්ම ඩවුන්ලෝඩ් බොත්තම software දීලා තියෙනවා. ඩවුන්ලෝඩ් link එක ක්ලික් කරගම අපිට මේක ඩවුන්ලෝඩ් වෙන්න. හොඳයි අපි බලමු දැන් YouTube වීඩියෝ ඩවුන්ලෝඩ් කරන්න කොහොමද කියලා. මෙතන ඔයා usually කියන එකට ගිහලා මෙතන YouTube කියන එක සිලෙක්ට් කරන්න. ඔන්න සිලෙක්ට් කරායින් පස්සේ ඔන්න දැන් අපිට ඇවිල්ලා තියෙනවා YouTube home page එක. අපිට මේකේ අපි දැන් බලමු. ඔන්න දැන් මම AVT Geek කියලා මේක ටයිප් කරනවා.
හොඳයි ඔන්න දැන් මම වීඩියෝ එකක් මගේ channel එකට වීඩියෝ ඇවිල්ලා තියෙන්නේ මගේ channel එකේ වීඩියෝ එයින් එකක් මම ඩවුන්ලෝඩ් කරගන්නවා මෙතන තියෙන මේ data recovery software එක ගැන කරපු වීඩියෝ එක මම මේක දැන් ක්ලික් කරනවා ක්ලික් කරායින් පස්සේ ඔන්න ඔයගොල්ලෝ අපි මුලින්ම මේ app එක දැන් install කරලා තියෙන්නේ ඔයගන්ට එනවා download it by click ඒ කියන්නේ මෙන්න මේ පල්ලෙහාට තියෙන ඊතාලේ ක්ලික් කරලා ඔයගන් පුළුවන් මේක download කරගන්න මම දැන් ඒක ක්ලික් කරනවා හොඳයි ඔන්න දැන් මම ඒක දැන් ක්ලික් කරලා තියෙන්නේ ඔයගන්ට පේන ඇති අපිට අවශ්‍ය quality ඒ කියන්නේ 360p 240p සහ 144p කියලා quality තුනක් තියෙනවා මීට වඩා එහා තියෙනවා සාමාන්‍යයෙන් අපි ෆිල්ම් එකක් සහ තවත් විදියට TVCS වගේ ඩවුන්ලෝඩ් කරනවා 720p 1080p වගේ resolution වලට අපිට ගන්න පුළුවන් quality මම දැන් මෙතන 360p දීලා මෙතන download කියන එක ක්ලික් කරනවා ඊට පස්සේ ඔයගන්ට බලා ගන්න පුළුවන් මෙතන මේ උඩින් පේනවා ඔයගලන්ට task downloading. ඒ කියන්නේ මෙතන එක downloading එකක් තියෙනවා එකක් download වෙනවා ඒක තමයි kilobyte ගාන සහ මේ අපි download කරන වීඩියෝ එකේ නම වෙట్లా තියෙනවා උඩින් ඔයගලන්ට පේනවා ඇති මෙතනින් ඒ වගේයි මේක download වෙන speed එක kilobyte ගාන එහෙම බලන්න පුළුවන් අපි මේක දැන් ඔන්න ඔහම තමයි අපි මේකෙන් වීඩියෝ download කරන්නේ අපිට පුළුවන් මේක download වෙච්ච තැන හොයාගන්න නම් අපිට මේක back කරලා ගිහිල්ලා මෙන්න මේ මී කියන තැනට ගිහිල්ලා අර මම කලින් කිව්ව විදිහට download කියන එකට යන්න download වලට ගියන් පස්සේ ඔයගලන්ට වෙන ඇති මෙතන අපේ දැන් download වෙන වීඩියෝ එක ඒක තාම download වෙමින් පවතින්නේ දැන් අපේ වීඩියෝ එක සම්පූර්ණයෙන් ඩවුන්ලෝඩ් කරලා ඉවරයි. ඔයගන්ට වෙනවා ඉස්සස් data recovery software කියලා. මෙතන අපේ වීඩියෝ එක තියෙනවා. අපි බලමු දැන් මේකෙන් ඔච්චර මේ වගේ තවත් ඔයගන්ට පුළුවන් YouTube එකේ WhatsApp එකේ Viber එකේ සහ ඕනම social media Facebook ඒ ඕනම social media එකක වීඩියෝස් මේකෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඔයගලන්ට තවත් කියන්නේ සිද්ධියක් තියෙනවා මේකේ ඔයගලන්ට notification එනවා. ඒ notification ඔයගලන් settings වලට ගිහිල්ලා ඔෆ් කරන notification center වලින් මොකද ඒ notification අපිට වීඩියෝ බලන්න කියලා තමයි ඉන්නේ ඒක කරදරකාරී විදිහට තමයි ඉන්නේ ඒ කියන්නේ මේගොල්ලන් යම් කිසි මුදල් ලිපයා ගැනීමක් වශයෙන් තමයි මේ app එකේ අයිතිකාරයෝ ඒක කරන්නේ හොඳයි එහෙනම් දිගටම අපිත් එක්ක රැඳිලා ඉන්න අදට අපි ජය